කොහොමද යාළුවනේ? ඔන්න අදත් වීඩියෝ එකක් ගෙනාවා. චූටිම චූටි වාක්‍යයක් දෙකක්ම. බලමු කොහොමද අපි මේක ලියන්නේ කියලා. මෙතනින් යනවා. මෙතනින් යනවා කියලා කොහොමද ලියන්නේ? මෙතනින් යනවා නම් get lost. Get lost. අනික මාව පොළඹවන්න එපා. මාව පොළඹවන්න එපා කිව්වහම don't පොළඹවනවා push, මාව නම් me. Don't push me. මාව පොළඹවන්න එපා. ඔන්න අපි ආපහු කියමු. මෙතනින් යනවා. Get lost. මාව පොළඹවන්න එපා. Don't push me. මේ වගේ පොඩි වාක්‍ය පුරුදු වෙන්න. එතකොට හරිම ලේසි මේ භාෂාව ඉගෙන ගන්න.